සුබ දවසක් වේවා ෂාන් ක්‍රියේෂන් YouTube channel එකට අදත් හැමදෙනාම ආදරෙන් පිළිගන්නවා වෙනදා වගේම ඔබට වැදගත් වෙන අධ්‍යාපනික පුවතක් සම්බන්ධයෙන් තොරතුරු කියන්නයි අදත් අපි සූදානම් වෙන්නේ 2021 2022 අධ්‍යන පොදු සහතික පත්‍ර උසස් පෙළ විභාගයේ ප්‍රතිඵල නිකුත් කරලා තියෙනවා මේ වීඩියෝ එකෙන් ප්‍රතිඵල සම්බන්ධයෙන්ුයි අද අපි ඔබව දැනුවත් කරන්නේ අපොස උසස් පෙළ විභාගයේ ප්‍රතිඵල ඔයාලට මේ වීඩියෝ එක පල්ලෙහා තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ තියෙන ලින්ක් එක හරහා ගිහිල්ලා බලා ගන්න පුළුවන් ඊට අමතරව වීඩියෝ එකේ ඔයාලට මේ පෙනෙන ආකාරයටත් ඔයාලගේ ප්‍රතිඵල බලා ගන්නට පුළුවන් විභාග ප්‍රතිඵල සම්බන්ධයෙන් ඔබට වෙනත් ගැටලුවක් තියෙනවා නම් वीडियो एक पल्ला तीन कमेंट सेक्शन के कमेंट करेटल निराकरण करना पुलवा दिनपता अलुत्वन आध्यापनिक पुआत्म विविध रखी अवस्थागन धनगा शान क्रिएशन यूट्यूब चैनल के सब्सक्राइब करान सेलु दिनाटम सुबदवसा वेवा।